යම්කිසි දෙයක් ගැන තීරණයක් ගන්න ගියාම මොබයිල් ෆෝන් එක මොකද්ද ගන්න හොඳ, හොඳ විශ්වවිද්‍යාල කෝස් එක මොකද්ද, මොන කඩේද හොඳම මොබයිල් ෆෝන් තියෙන්නේ, මෙන්න මේ වගේ ප්‍රශ්න ලංකාවේ අය එක එක්කෙනාගෙන් අහා ඉන්නවා තනියම තීරණයක් ගන්න නැතුව. දැන් හැබැයි මේ ඕනේ ප්‍රශ්නයක් අහන්න පුළුවන්. දවසේ පැය 24ම අහන්න පුළුවන්. මේ වෙලාවම ඔයාගේ සාක්කුවේ තියෙනවා. ඒ තමයි ChatGPT, Gemini වගේ chatbots වලින් මේවා අහලා ඕනෙම දෙයක් ඉගෙන ගන්න පුළුවන්. ඇත්තටම දැන් එක එක්කෙනාගෙන් අහා ඉන්න ඕනේ නෑ. මේ වර්ල්ඩ් ක්ලාස් එක්ස්පර්ට් කෙනෙක්, සියල්ල දන්නා එක්ස්පර්ට් කෙනෙක් කියන. අපි හිතමු ඔයාලට යම්කිසි විෂයක් ගැන ඉගෙන ගන්න ඕන නම් ක්වොන්ටම් ෆිසික්ස් ගැන ඉගෙන ගන්න ඕන නම් ඔයාලට කියන්න පුළුවන් teach me quantum physics as if I am 5 year old, step by step. එහෙම කිව්වම ඔයාලට ක්වොන්ටම් ෆිසික්ස් ගැන මුල සිට ගන්න ඕනම දෙයක් ගැන විෂයක් ගැන ඉගෙන ගන්න පුළුවන්කම තියෙනවා. එක එක්කෙනාගෙන් අහගෙන ඉන්නේ නැතුව ඉතා පහසුවෙන්. මේ වගේ තවත් දේවල් ගැඹුරට කියලා දෙන අපේ AI course එකට ජොයින් වෙන්න ජූනි මාසේ පටන් ගන්න කෝස් එකට ජොයින් වෙන්න පල්ලෙහා ලින්ක් එක ක්ලික් කරන්න. ඒ වගේම ඔයාලට ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න ඕන නම් ඔයාලට කියන්න පුළුවන් how to take a screenshot with my Samsung phone කිව්වම එයා ඒක ගන්න විදිය පියවරෙන් පියවර කියලා දෙනවා. ඒ වගේම ඔයාලට යම්කිසි තාක්ෂණික දෝෂයක්, කම්පියුටර් දෝෂයක්, මොබයිල් ෆෝන් එකේ දෝෂයක් ආවොත් එහෙම ඒකේ එහෙම නැත්නම් ගෙදර තියෙන ඉලෙක්ට්‍රොනික එකේ දෝෂයක් ආවොත් ඒක ස්ක්‍රීන්ෂොට් එකක් දාලා අහන්න I have this issue, how to fix this one කියලා මේ issue එක identify කරලා ඔයාගේ users ලා ගණනාවක data තියෙනවා ඔයාට solution එකක් දෙනවා. ඒ වගේම ඔයාට iPhone එකක් වගේ ගන්න ඕන නම් මොන හරි ෆෝන් එකක් ගන්න ඕන නම් ඔයා කියන්න I have a budget of අපි හිතමු 70,000, 60,000. I want a camera phone. What is the best camera phone I can buy in Sri Lanka based on user sentiments? කොහොම users ලගේ experience අතුව ඔයාට දෙනවා. ඉතින් ඊට පස්සේ try කරලා බලන්න 24/7 ඔයා ගාව ඉන්න මේ මොබයිල් ෆෝන් එකෙන් ඇක්සස් කරන්න පුළුවන්, ෆ්‍රී ඇක්සස් කරන්න පුළුවන් ChatGPT ගෙන්, Gemini ගෙන්, Claude ගෙන් මේවා අහලා දැනගන්න. මේ වගේ තවත් දේවල් බලන්න අපි ලයික් කරලා ෆලෝ කරලා තියාගන්න.